ආයුබෝවන් සුබ දවසක් ඔබට. නිවසේ තියෙන දේවල් වලින් දරුවන්ගේ සියුම් චාලක කුසලතා වර්ධනය කරන්න පුළුවන් සරල ක්‍රම 5ක් මම කලින් වීඩියෝ එකකදී කතා කරා. ඉතින් අද මම ඉදිරිපත් කරන්නේ ඒ වගේම තවත් සරල ආකාර 5ක් පිළිබඳව. මම දිනේෂා. දරුවන්ගේ මුල් ළමාවිය සම්බන්ධ සියලුම කාරණා දැනගන්න මගේ channel එකට subscribe කරලා bell icon එකත් click කරලාම මේ වීඩියෝ එකට එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔයාලගේ කමෙන්ට්ස් මට ගොඩක් වටිනවා. සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරන අයගෙන් එක්කෙනෙකුට හරි මම මේ විදිහට ස්තුති කරනවා. වාසනා සඳමාලි, ඔයාට ගොඩක් ස්තුතියි. අයි ඩ්‍රොපර් එකක් දරුවෙක් ඉන්න ඕනෑම ගෙදරක තියෙනවනේ. ඉතින් අයි ඩ්‍රොපර් එක කියන්නේ පහසුවෙන්ම motor skills develop කරන්න හොඳම ක්‍රමයක්. මේ හරහා දරුවා අනාගතයේදී ලියන්න භාවිතා කරන ඇඟිලි තුන වෙනම හසුරවන්න පුරුදු වෙනවා වගේම ඉවසීමෙන් හා පාලනයෙන් යුක්තව එම ඇඟිලි යොදවමින් යම් කාර්යයක් කරන්න පුරුදු වෙනවා. ඒ වගේම අත හා මැණික් කටුව සම්බන්ධ මාංශපේශීන් ශක්තිමත් වෙනවා. මේ වගේ වර්ණ ගන්නවපු වතුර ටිකක් භාජනයකට දාලා අයි ඩ්‍රොපර් එක භාවිතා කරලා තවත් බෝතලයකට දමන්න ඉඩ දෙන්න. මේ දරුවන් කීප දෙනෙක් අතරේ විනෝදාත්මක ක්‍රීඩාවක් විදියට කරන්න පුළුවන්. ඒ වගේම භාජනයකට පොල් තෙල් ටිකක් දාලා අයිස් ට්‍රේ එකකට පාට කීපයක් දාලා දෙන්න. ඊට පස්සේ අයි ඩ්‍රොපර් එකෙන් පාට එකතු කරද්දී මුතු කැට වගේ ලස්සනට පේනවා. ඉතින් දරුවන්ට ගොඩක් විනෝදාත්මක ක්‍රියාකාරකමක් තමයි මේ. වැසි දිනයක දරුවන් නිවස තුල රඳවා ගැනීමටත් මේක හොඳ ක්‍රමයක්. දරුවා නිතරම කරදර කරනවා, වැඩක් කරන්නම දෙන්නේ නැහැ කියලා හිතන්නේ නැතුව මේ වගේ ක්‍රියාකාරකම් හදලා දෙන්න. ඒ වගේම කෑම කවන වෙලාවට මේ වගේ දෙයක් කරන්නට ඉඩ දීමෙන් ලේසියෙන්ම කවා ගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ස්ක්‍රීන් වලින් දරුවන් ඈත් කරගන්න හොඳම ක්‍රමයක් තමයි මේ. හාල් එක්ක සෙල්ලම් කරන්න පුංචි පැටව් කොහොමත් කැමතිනේ. ගෙදර හාල් බස්කට් එක පරිස්සම් කරගන්න හරිම අමාරුයි නේද? ඔබ දන්නවද පුංචි දරුවන් හාල් එක්ක සෙල්ලම් කරන එක ඔවුන්ගේ සියුම් චාලක කුසලතා වර්ධනයට ගොඩක් වැදගත් වෙන බව. ඇඟිලි තුලින් හාල්ලට අහුලමින් කරන ක්‍රියාකාරකම් ඉතාමත් වටිනවා. සුදු හාල් ටිකක් අරගෙන ෆුඩ් කලරින් හරි කුකුල් සායම් හරි මිශ්‍ර කරලා හාල් විවිධ වර්ණ ගන්වන්න පුළුවන්. හාල් ටික කප් එකකට දාලා එයට කලරින් හා විනාකිරි ටිකක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරන්න. විනාකිරි එකතු කරන්නේ හාල් වල වර්ණය ටිකක් වැඩි කාලයක් පවත්වා ගන්න. මේ විදියට දරුවත් එක්කම විවිධ පාට එකතු කරලා හදාගන්න හාල් වලින් අපට ගොඩක් ක්‍රියාකාරකම් කරන්න පුළුවන්. ලොකු රූපයක ගම් ගාලා මේ හාල්ලට අලවන්න දෙන්න. මේ කාලේදී එයාලා හරිම කැමති ගම් වලට. පින්සල් එකකින් ගම් ගන්න දුන්නම තවත් කැමතියි. හාල් ටිකක් භාජනයකට දාලා ඒ වාතරේ පුංචි සත්තුන් අකුරු වගේ දේවල් හංගලා ඒව හොයන්න දෙන්න පුළුවන්. මාස 6ට වැඩි දරුවන්ට සංවේදක ක්‍රීඩාවක් විදියට හාල් ටිකක් ට්‍රේ එකකට දාලා අත් වලින් කකුල් වලින් අල්ලන්න දෙන එක ගොඩක් හොඳයි. දරුවන්ගේ පංචේන්ද්‍රියන් වලට සංවේදනයන් වැඩිපුර සපයමින් උත්තේජනය කළ යුතුයි මේ කාලයේදී. විවිධ භාජන වලට හාල් ට්‍රාන්ස්ෆර් කරන්න දෙන එක හොඳ ක්‍රියාකාරකමක්. ඒ හරහා භාජන වල පරිමාව ලොකු හා පොඩි භාජන හඳුනා ගැනීමද සිදු වෙනවා. කුස්සිය උයන වෙලාවට දරුවට හාල් ටිකක් භාජනයකට දාලා දෙන්න. එතකොට දරුවත් සතුටින් ක්‍රියාකාරකම් කරන අතරේ අපේ වැඩත් කරගන්න පුළුවන්. දරුවන්ගේ මනස සංසුන් කරන්න හාල් කියන්නේ හොඳම මාධ්‍යයක්. ලේසින් ඇක්ටිවිටි එක හරහා පුංචි දරුවන්ගේ සියුම් චාලක කුසලතා වර්ධනය වීම පමණක් නොවේ. ඇස හා අත සමායෝජනය වර්ධනය වීම, අතේ මැණික් කටුව හා ඇඟිලිවල මාංශපේශීන් ශක්තිමත් වීම, දරුවාගේ අවධානය යොමු කිරීමේ හා ඉවසීමේ හැකියාව වර්ධනය වීම, මූලික ගණිත කුසලතාවයන් වර්ධනය වීම වගේ ගොඩක් දේ සඳහන් කරන්න පුළුවන්. මේ ක්‍රියාකාරකම නිවසේදී පහසුවෙන්ම හදාගන්න පුළුවන්. කාඩ්බෝඩ් එකක් ඔබ කැමති හැඩයකට කපාගෙන එහි තරමක් ලොකු සිදුරු කීපයක් හදලා සපත්තු ගැට ගහන ලේස් එකක් අරගෙන මේ ක්‍රියාකාරකම කරන්න පුළුවන්.
ඒ වගේම බීම බට සමාන කුඩා කොටස් වලට කපලා මාලයක් වගේ නූලක අමුණන්න දෙන්න පුළුවන්. මාලය අමුණද්දී හෙමින් ගණන් කරන්න කියලා දෙන්න. කුසලතා රැසක් වර්ධනය වෙන මේ ක්‍රියාකාරකම වැසි දිනයක දරුවා නිවස තුල තියාගන්න උදව් වෙනවා. පසල්ස් එහෙම නැත්නම් ප්‍රහේලිකා ඉතාමත් හොඳ විනෝදාත්මක ක්‍රමයක් අපේ පුංචි පැටවුන්ගේ කුසලතා වර්ධනයට. ඒ වගේම ඔවුන්ගේ ගැටලු විසඳීමේ හැකියාව වර්ධනයට, ඉවසීමේ හැකියාව වර්ධනයට, අවධානය යොමු කිරීමේ හැකියාව වර්ධනයට වගේම යම් දෙයක් සාර්ථකව නිම කිරීමේ හැකියාව වර්ධනයට ගොඩක් හොඳයි. ප්‍රහේලිකාවක් විසඳන විට දරුවා එහි කුඩා කොටස් අතට ගනිමින් නැවත සම්බන්ධ කරන විට ඔවුන්ගේ අත් හා ඇඟිලිවල මාංශ පේශීන් ශක්තිමත් වෙනව පමණක් නොවේ, ඇස හා අත සමායෝජනය කිරීමේ හැකියාවත් වර්ධනය වෙනවා. ඒ වගේම එහි කුඩා කොටස් නිසියාකාරව තබමින් ප්‍රහේලිකාව විසඳීමේදී යමක් සැලසුම් කිරීමේ හැකියාව, මතක ශක්තිය, අභියෝගවලට මුහුණ දීමේ හැකියාවද වර්ධනය වෙනවා. ඒ වගේම දරුවගේ යම් මානසික පීඩනයක් තියෙනවා නම් එය අවම කරමින් ධනාත්මක සිතුවිලි වර්ධනය කරන්නට මේ හොඳ උදව්වක්. අවුරුදු 1ට වැඩි දරුවන්ට සරල කැබලි 2 ප්‍රහේලිකා භාවිතා කරමින් මේ ක්‍රියාකාරකම හඳුන්වා දෙන්න පුළුවන්. වයසත් සමග සෙමෙන් සංකීර්ණ පසල්ස් හඳුන්වලා දෙන්න. මිල අධික පසල්ස් ටොයිස් අරගන්න අවශ්‍ය වෙන්නෙම නැහැ. අපිට පුළුවන් ඉතාමත් සරල විදියට පසල්ස් නිවසේදීම හදාගන්න. පුංචිම දරුවන්ට විශාල කැබලි සහිත වර්ණවත් පසල්ස් දෙන්න. නැත්තම් ඔවුන් ඒවා කටේ දමන්න උත්සාහ කරાવી. ඒ වගේම අල්ලන්නට පුංචි නොබ් එකක් සහිත පසල්ස් ගොඩක් පහසුයි. පුංචි කාලෙදී අපි හැමෝගෙම ළඟ ස්ටිකර් කොළ මිටියක් තිබුණා නේද? විවිධ මල් වර්ග, සත්තුන්, කුරුල්ලන්, කාටූන් චරිත වගේ විවිධ ස්ටිකර් කොළ අපි එකතු කරනවා. හරිම ආසයි නේද ස්ටිකර් ගලවලා අලවන්න. ඉතින් ඒ වගේම තමයි අපේ පුංචි පැටවුනුත් හරිම කැමති දෙයක් තමයි මේ ස්ටිකර්. පුංචි ස්ටිකර් ගලවා ඇලවීමෙන් දරුවන්ගේ සියුම් චාලක කුසලතා වර්ධනය වීමත්, අත් දෙකම හසුරවමින් යමක් කිරීමේ හැකියාවත් වර්ධනය වීම සිදු වෙනවා. විවිධ ප්‍රමාණයේ ස්ටිකර් ලබා දීම වැදගත්. මේ හරහා දරුවන්ට වර්ණ හඳුන්වා දීම, වර්ග කිරීම පිළිබඳව අදහසක් ලබා දීම ආදී බොහෝ ක්‍රියාකාරකම් කළ හැකියි. ඇත්තටම පුංචි දරුවන් සතුටින් තියාගන්න, ඔවුන්ගේ කුසලතා වර්ධනය කරන්න අපට ගොඩක් මිල අධික දේ අවශ්‍ය වෙන්නේ නැහැ. නිවසේ තියෙන දේවල් වලින් බොහෝ දේ කළ හැකියි. වැඩිපුරම අවශ්‍ය වෙන්නේ ඔවුන් වෙනුවෙන් වෙන් වූ අපේ කාලය හා අසීමිත ආදරය විතරයි. ස්තුතියි. When you subscribe, you support our channel. It's easy and free. Please like and share this video.